ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ චීස් හදන රෙසිපි එකක්. එක කිරි කෝප්පයකින් ඔයාලට පුළුවන් ලොකු චීස් කෑලි 8ක් හදාගන්න. කිසිම චීස් වර්ගයක් පාවිච්චි කරන්නේ නැතිව තමයි අද මම මේ චීස් හදන්නේ. හැපි කව් චීස් වල තියෙන රසටම ඔයාලට හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි චීස් හදනකොට චීස් එකේ නියම ස්වභාවය ගන්න තව චීස් වර්ගයක් පාවිච්චි කරන්න වෙනවා. අඩුම තරමේ ගෙදරදීම අපි හදාගන්න පනීර් චීස්වත් අපිට ඕන කරනවා. මේ රෙසිපි එකේදී කිසිම චීස් වර්ගයක් ඕන නැහැ. ලේසියෙන්ම ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මම දැන් මුලින්ම මේ බෝල් එකට එකතු කරගන්නවා කිරි කෝප්ප කාලක්. පිටි කිරි හෝ ෆ්‍රෙෂ් මිල්ක් ඔයාලට ගන්න පුළුවන්. දැන් මේකටම එකතු කරනවා ජෙලටින් තේ හැඳි 2ක්. දැන් ඔයාලට මේක එළිය ගොඩක් වෙලා තියාගන්න ඕන නැත්නම් ජෙලටින් ප්‍රමාණය අඩු කරන්න පුළුවන්. මේ කිරි උණු කිරි නෙමේ සීතල කිරි. සීතල කිරි වල ජෙලටින් මේ වගේ හොඳට පෙඟෙනවා. පෙඟුනට පස්සේ අපිට පුළුවන් මේක අපේ මිශ්‍රණයට එකතු කරගන්න. මම දැන් මේ පෑන් එකට එකතු කරනවා මාගරින් මේස හැන්දක්. මාගරින් ටික හොඳට දිය වෙලා මෙන්න මේ වගේ බුබුලු එනකොට මම එකතු කරනවා ඒකටම පාන් පිටි මේස හැන්දක්. ඊළඟට මම එකතු කරනවා පිටිකිරි කෝප්පයක්. මිලිලීටර් වලින් නම් 250යි. දැන් ඔයාලා පිටිකිරි ටික හදා ගන්නකොට පැකට් එකේ තියෙන උපදෙස් වලට අනුවම හදා ගන්න. එතකොට ඔයාලට රසටම චීස් එක හදා ගන්න පුළුවන්. මේකට ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ චුට්ට චුට්ට කිරි එකතු කරන ගමන් හොඳට කවලම් කර ගන්න. චුට්ටක්වත් කැටිති නැති වෙන විදිහට මේ මිශ්‍රණය හදා ගන්න. මම දැන් ලුණු එකතු කරනවා. සාමාන්‍ය චීස් වල රස එන විදිහටම ඔයාලා ලුණු එකතු කරන්න. ඔන්න දැන් අපේ මිශ්‍රණය චුට්ටක් උකු වෙලා තියෙනවා. මේ වෙලාවේදී මම එකතු කරනවා ජෙලටින් ටික. දැන් ඔයාලා මේක දිගටම හැඳි ගාලා හොඳට උකු කර ගන්න. ඔන්න දැන් හොඳට මුකු වෙලා තියෙන. දැන් අපිට පුළුවන් ලිප ඔෆ් කර ගන්න. මම දැන් මේ වගේ බෝල් එකකට මාරු කර ගන්නවා. දැන් අපිට පුළුවන් අපේ චීස් එක හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ මේක ෆ්‍රිජ් එකේ පැය 2-3ක් තියලා ගන්න. දැන් අපේ චීස් එක හොඳටම සෙට් වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ වටේ බුරුල් කරලා එළියට ගන්න පුළුවන්. මම දැන් මේක කොටස් 8කට කපා ගන්නවා. දැන් ඔයාලට ගොඩාක්ම ලේසියෙන් ගෙදරදීම චීස් හදන්න පුළුවන්. කිසිම චීස් වර්ගයක් ඕන කරන්නේ නැහැ. පුංචි වෙලාවයි ගියේ මිශ්‍රණය හදන්න නම් අපිට විනාඩි 10ක්වත් යන්නේ නැහැ. ඉතින් එච්චර ලේසියෙන් ඔයාලට ගෙදරදීම චීස් හදන්න පුළුවන්. මේ චීස් වල හැපි කව් චීස් වල රසම තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු.
එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.